Hello guys, මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ foreground services සහ background services කියන්නේ මොනවද කොහොමද ඒවා වැඩ කරන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එතකොට මේ foreground services කියලා කියන්නේ අපේ working directory එක උඩ run වෙන process වලට තමයි නැත්නම් services වලට තමයි අපි කියනවා foreground services කියලා. background services කියලා කියන්නේ අපේ working directory එකෙන් පිටිපස්සේ ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් මේ ස්ටේජ් එකෙන් පිටිපස්සේ රන් වෙන process වල අපි කියනවා background process කියලා. හරිද? අපිට foreground process එකක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය foreground process එක කියන්නේ මෙන්න මේ විදිහ එකක්. මම දාන sleep තප්පර 60ක් sleep වෙන්න කියලා. හරිද? තප්පර 60ක් sleep වෙන්න කියලා මම එන්ඩ කරන්න. දැක්කද? දැන් මේ working directory එක උඩ තමයි මේ process එක වැඩ කරන්නේ. එතකොට මේකේ අවුල තියෙන්නේ අපිට වෙන වැඩක් කරගන්න විදිහක් නැහැ මේ process එක run වෙලා ඉවර වෙනකම්. හරිද? දැන් මට කිසිම දෙයක් කරන්න විදිහක් නැහැ මේ process එක මෙතනින් run වෙලා ඉවර වෙනකම්. මෙන්න මේ වගේ process වලට අපි කියනවා foreground process කියලා. හරිද? දැන් ගන්න උදාහරණයකදී දැන් sleep කියලා මිනිත්තු 500ක් 1000ක් ඉවරනවා කියලා. එතකොට ඉතින් ඒ ටයිම් වෙනකන් ඉන්න වෙනවා මේ process එක මේ ඉවර වෙනකන්. හරිද? අපිට පුළුවන් මේ process එක බලෙන් අයින් කරගන්න. හරිද? මේ foreground process එකක් බලහත්කාරීව. හරිද? බලෙන් අපිට මේ process එක terminate කරන්න ඕන නම් අපිට පුළුවන් control C කියන option එක දෙන්න. හරිද? control C එකෙන් පස්සේ මෙන්න මේ run වෙන foreground process එක අපිට පුළුවන් terminate කරගන්න. හරිද? හැබැයි මේ process එක job කියන්නේ මේ process එක schedule වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපිට පුළුවන් jobs කියලා command එකෙන් දැනට තියෙන jobs ටික බලා ගන්න පුළුවන්. හරිද? sorry මේක දැන් terminate ලා තියෙන්නේ. තප්පර 60ක් ගිහලා ඉවරයි. ඒකයි මෙතන jobs කියලා කිව්වෙන් පස්සේ මෙතන මේ process එක පෙන්වන්නේ නැත්තේ. හරිද? මේ තමයි foreground process. background process කියලා කියන්නේ මේ working directory එකෙන් පිටිපස්සේ තමයි වැඩ කරන්නේ. හරිද? අපිට background process එකක් අපිට වැඩ කරගන්න ඕන නම් sleep මම මෙතන දෙන්නම් තප්පර 600ක් කියලා. sleep අන්තිමේට මෙතනින් මෙන්න මේ n keyword එක දෙනවා. හරිද? n keyword එක දුන්නෙන් පස්සේ මෙයා මේක background process එකක් කියලා තමයි වැඩ කරන්නේ. මේ process එක run වෙනවා. මෙන්න මේ process එක run වෙනවා. හැබැයි අපිට අපේ වැඩක් කරගන්න පුළුවන් working directory එක උඩ. හරිද? jobs කියලා ගිහුවෙන් පස්සේ automatic මේක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ jobs කියලා ගිහුවෙන් පස්සේ මෙන්න මේ job ID එක කියන job එක run වෙන ගමන් තමයි තියෙන්නේ. හැබැයි අපිට මේකේ වැඩක් කරගන්න පුළුවන්. අපි යන්නේ ඒවට කියනවා background process කියලා. හරිද? මෙන්න මේ background process එකක් අපිට ඕන නම් foreground process එකට ගෙන්න ගන්න පුළුවන්. හරිද? දැන් background එකනේ මේ process එක වැඩ කරන්නේ. මේ background process එකට ගන්න process එක අපිට ඕන නම් foreground එකට ගන්න පුළුවන්. foreground ගන්න ක්‍රමය තමයි fg කියලා type කරා foreground කියලා type fg කියලා type කරලා මේ මෙන්න මේ 100 මාක් එකත් එක්ක percentage මාක් එකත් එක්ක job id එක දෙනවා. මේ job id එක එකයි. job id එක දෙනවා. දීලා enter කරනවා. දැක්කද? enter කරෙන් පස්සේ මේ background process එක foreground process එකට ආවා. හරිද? මම කලින් කිව්වේ control C එකෙන් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ foreground process එකක් terminate කරගන්න පුළුවන්. හරිද? jobs. දැන් මෙතන පෙන්වන්නේ නැහැ. හරිද? ඒ වගේම තමයි දැන් මම කියන්නම්කෝ දැන් මම මේ කරේ background process එකක් foreground එකට ගෙන්නපු ගනේ. දැන් මම කරන්නේ foreground process එකක් කොහොමද background එකට යවන්නේ කියලා. හරිද? මම අර වගේම job එකක් හදාගන්න sleep 600යි තප්පර 600යි. හරිද? enter කරෙන් පස්සේ ඔන්න මේක foreground එකේ වැඩ කරනවා. හරිද? foreground එකේ වැඩ කරනවා දැන් මේ job එක. control z. දැන් මේක stop වුණා. හරිද? stop වෙලා තියෙන්නේ. මම මේ foreground එක run කරපු process එක stop වෙලා තියෙන්නේ. දැන් මට ඕන මේක run කරගන්න background එකේ.
ඒකට කරන්නේ BG කියලා ටයිප් කරා percentage එකත් මාක් එකත් එක්ක මට ඕන job එකේ ID එක. job ID එක 1. අන්න දැක්කද? දැන් මගේ foreground තිබ්බ process එක background එකට ගිහලා තියෙන්නේ. හරිද? බලමු jobs කියලා ටයිප් කරෙන් පස්සේ අපිට එක පෙන්නනවා running mode එකේ තියෙන්නේ කියලා. හරිද? ඔන්නෝම තමයි foreground process සහ background process manage කරන්නේ. මේ වීඩියෝ එකෙන් මට කතා කරන්න ඕන උනේ foreground services සහ background services. ඊළඟ වීඩියෝ එකෙන් තවත් ටොපික් එකකින් මම එන්න. හැමෝටම සුබ දවසක්. Thank you.